මම හිතන්නේ මම පටන් ගන්නම් අපේ දැන් මේ කවුරුත් ප්‍රශ්න කරනවා කවුරුත් කතා කරන මාතෘකාව තමයි මේ දැන් අපි මේ පටන් ගන්න තියෙන මෙහෙයුම් ගැන. ඉතින් අපි මේ ප්‍රශ්නේ දිගින් දිගටම මේ රටේ තිබිලා තියෙනවා. ඉතින් කවුරු හරි මේක පටන් ගන්න මේ ඉවරයක් කළ යුතුයි කියන අදහස තිබුණා. ඒකයි මම තීරණය කෙරුවේ මේ මෙහෙයුම් පටන් ගන්න. මම හිතන්නේ අපි ඒකට ඉස්සලා ලෑස්ති වුණා. අපි ප්‍රජා පොලිස් කමිටු පිහිටෙව්වා කලින්ම ඔක්තෝබර් 10 වෙනකොට ඒක ඉවර කෙරුවා. කරලා දැන් අපි රට වටේ ඒ ප්‍රජා පොලිස් කමිටු එකතු කළා. අපි ඒගොල්ලන්ට පැහැදිලි කරලා දෙනවා මේකේ අරමුණයි අපිට ඒ කමිටු වලින් අපිට ඕනේ උදව්ව මොකද්ද මහජනයාව එක්රැක්ස් කරලා අපි සමග මේ වැඩේට බහින එක. ඉතින් මාධ්‍යයෙන්ුත් මං ඉල්ලා සිටින්නේ කරුණා කළා අර යුද්ධ කාලේ ඔබ සියලු දෙනා එකතු වෙලා මහජනයාත් එකතු වෙලා මේ එකතු වෙලා කරපු මෙහෙයුමක් හින්දා තමයි 30 අවුරුදු යුද්ධයක් ඉවරුනේ. ඉතින් මේක එහා සමාන යුද්ධයක්. මේකත් රට පුරාම අපිට 30 අවුරුදු යුද්ධේ තිබුණේ උතුරු නැගෙනහිර. මේ යුද්ධේ තියෙන්නේ රට පුරාම. ඉතින් අපිට මහජනතාවගේ සහභාගීත්වය අවශ්‍යයි. අපිට මහජනතාවගෙන් තොරතුරු අවශ්‍යයි. මහජනතාවගේ පොලිසියට දෙන ධෛර්යය අවශ්‍යයි. ඉතින් ඒකින්ද ඒක තමයි අපි මේ ඒක ඉල්ලන්න තමයි අපි මේ රට වටේම ගිහිල්ලා අපි මහජනතාව හම්බ වෙලා මේ වුන් සමග කතා කරන්නේ. එතකොට මාධ්‍යයෙන් මම ඉල්ලන්නේ මේ මෙහෙයුම් වලට උදව් කරන්න, හරි විස්තර දෙන්න, මහජනතාව දැනුවත් කරන්න. එහෙම දැනුවත් කරනකොට ඒ මහජනතාව වුණත් මේකට සම්බන්ධ වෙලා අවශ්‍ය තොරතුරු අපිට ලබා දෙයි. මම මේ අද වෙනකන් මේ කරපු මෙහෙයුම් වල සාරාංශයක් දෙන්නම්. අපි ඉස්සලාම පටන් ගත්තේ අපි ළඟ මේ අපි හැදුවා ලිස්ට් එකක් මේ කුඩු විකුණන අයගේ ලිස්ට් එකක්. එමකෝ මේකේ කැටගරිස් 3ක් තියෙනවා. පළවෙනි එක තමයි මහ පරිමාණයෙන් කුඩු ගේන අය. දෙවෙනි කැටගරි එක තමයි මේ කුඩු බෙදා හරින ජාලය. තුන්වෙනි එක කුඩු බොන අය. ඉතින් මම පොලිස්පතිතුමාටයි පොලිසියටයි මම උපදෙස් දුන්නේ කුඩු බොන අයව අමතක කරන්න. ඒ පස්සේ යන්න එපා. කුඩු ගේන අයට වෙනම අපි මෙහෙයුමක් කරනවා නාවික හමුදාවයි ඔක්කොම මුහුදෙන් ගේන ඒවා අල්ලන එක ඒක වෙනම යනවා. මට ඕනෙකම තිබ්බේ කුඩු බෙදා හරින ජාලය නැති කරන්න. ඉතින් ඒකට තමයි විශේෂයෙන්ම මේ මෙහෙයුම පටන් ගන්න තියෙන්නේ. බෙදා හරින ජාලයයි ඊළඟට ඒකට සම්බන්ධ පාතාලයයි. ඉතින් අපි එහෙම අපිට බුද්ධි අංශ වලින් අපිට ලිස්ට් එකක් හදලම තිබුණා. 4665ක ලිස්ට් එකක් තිබුණා. ඉතින් මම කිව්වේ ගිහිල්ලා මේ සියලු දෙනාම ගන්න. ඉතින් මේ දවස් 4 ඇතුළතදී අපි ඒ ලිස්ට් එකෙන් 731ක් අත්අඩංගුවට අරන් තියෙනවා. හැබැයි එහෙම ඔපරේෂන්ස් යනකොට තවත් අයව අහු වෙනවා. සමහරට අපේ ලිස්ට් එකේ නැති අයව මේ අහු වෙනවා. සමහරට ලිස්ට් එකේ නැති අය අපි නොදැනුවත්ව හිටපු විකුණන අය හම්බ වෙනවා. ඉතින් ඒකින්ද අපි ඒ ඔක්කොම බලනකොට අපි 8451ක් අත්අඩංගුවට අරන් තියෙනවා ඊරෑ 12 වෙනකොට. ඒකෙන් රැඳවුම් නියෝග අපි අරන් තියෙනවා 346ක්. වත්කම් විමර්ශන ආරම්භ කළා තියෙනවා 61කගේ. පුනරුත්ථාපනයට අපි යොමු කළා තියෙනවා 697ක්. එතකොට මේ දැන් හෙරොයින්, අයිස්, කොකේන්, ගංජා, හෂීස් ඒ වගේ සියලුම දේවල් අපි මේ මෙහෙයුම් වලදී අල්ලපු ඒවා වටිනාකම මිලියන 431යි මේ දවස් 4ට අල්ලපුවා. එතකොට මේ වත්කම් ගත්තොත් වාහන, ඉඩම්, ගොඩනැගිලි, රත්තරන් මුදල් ඒවා මිලියන 162ක්. ඉතින් මේ දවස් 4ේදී ඔබ සියලු දෙනාට පෙනෙයි
කොච්චර සාර්ථකව මේ දේ වෙලා තියෙනවද කියලා. මේ අත්අඩංගුවට ගත්තේවයි මේ වත්කම් අපි පොලිස් භාරයට අරන් තියෙනවා. පොලිස් භාරයට අරන් තියෙනවා අරගෙන මේවා මේ රාජසන්තක කරන්න තමයි අපි හදන්නේ උසාවියට දාලා. ඉතින් මේක තමයි දැනට අපි කරන මෙහෙයුම. මේක දිගින් දිගටම කරනවා. අර කතාවක් ගිහින් තිබුණා මේ සුමානෙකට කියලා නෑ. සුමානෙකට කියන්නේ මං කව 23 වෙනිදා වෙනින් පස්සේ දවස් දෙකක් විතර නවත්තන්න නත්තල් සමයේ හින්දා. ඒ වගේම අලුත් අවුරුද්දේ ජනවාරි 1 වෙනිදාට නවත්තන්න නැතුව අපි කවදාවත් නවත්තන්නේ නැහැ. මම පොලිසියට දීලා තියෙන ටාගට් එක තමයි ජූනි 30 වෙනිදා වෙනකොට විශාල වෙනසක් තියෙන්න ඕනේ කියලා මුළු ලංකාවෙම. ඉතින් ඒකින්ද අපි මේ සුමානෙන් දෙකෙන් නවත්තන්නේ මේක දිගටම කරගෙන යනවා. ඒ පොලිසිය පැත්තෙන්. එතකොට මගේ අමාත්‍යාංශයේ ගත්තොත් අනිත් විශේෂ ආයතනයක් හැටියට ගත්තොත් තියෙන ඉමිග්‍රේෂන් එක. ඔය පාස්පෝර්ට් ප්‍රශ්න තිබුණා අපි පටන් ගන්නකොට හරියට පෝලිං තිබුණා මිනිස්සු ගොඩාක් දුක් විඳා අපි ඒ සියලු දේ වෙනස් කෙරුවා 4 පොලකින් විතර පාස්පෝර්ට්ස් දෙන්න තිබුණ තැන් අපි ඒක 51ක් කෙරුවා දැන් මගේ අදහස වැඩි දවස් යන්න ඉස්සලා ඩෙන්ටිටි කාඩ් දෙනවා ඒකත් අපේ අමාත්‍යාංශය යටතේ ID cards දෙනවා තැන් 331ක වැඩි දවස් යන්න ඉස්සලා මම පාස්පෝර්ට් එකත් ඒ 331ේම ස්ථාපිත කරන්නයි හදන්නේ. එතකොට ඒ පැතිවල ගියා පින්තූරේ ගත්තා ඇඟිලි සලකුණු දුන්නා එතනින් පස්සේ පාස්පෝර්ට් එක ලැබෙනවා. ඉතින් ඔය වැඩ කොටස අපි දැන් කරගෙන යනවා. එතකොට දැන් පොලිසිය පැත්තෙන් ගත්තොත් තව එකක් තමයි මේ ළමා හා කාන්තා වන්ට තියෙන ප්‍රශ්න. දැන් අපි ජනවාරි 1 වෙනි සුමානේ මං උපදෙස් දීලා තියෙනවා අපි ෂෝට් කෝඩ් එකක් 119 වගේ ෂෝට් කෝඩ් එකක් දෙනවා සියලුම ළමා හා කාන්තා ප්‍රශ්න අපිට දැනුම් දෙන්න. ඔය ඒක දැනුම් දෙන්න මේ ටෙලිෆෝන් කෝල්ස් මේ ලබා ගන්න අපි කාන්තා පොලිස් නිලධාරීන් පමණයි යොදවන්නේ. ඒ මොකද හුඟක් වෙලාවට කාන්තාවන්ට ප්‍රශ්නයක් තියෙනකොට කෝල් කරුවාම මේ කවුරු හරි පිරිමි කෙනෙක් කෝල් එක ආන්සර් කරුවාම සමහරට කියන්න බැරි දේවල් තියෙනවා. ඉතින් ඒකින්ද කාන්තාවන්ව පමණක් අපි පැය 24ම යොදවනවා මේ ටෙලිෆෝන් කෝල්ස් ගන්න. තව එකක් තව ප්‍රශ්නයක් තිබුණා දෙමළ භාෂාවෙන් කෝල් කරන අයට ප්‍රශ්නයක් තිබුණා මේ ඒගොල්ලන් කතා කරුවාම මෙහි ආන්සර් කරන එක්කෙනාට දෙමළ දන්නේ නැහැ. ඒකින්ද මේ පොලිස්පතිතුමා මේ අදහස ගෙනල්ලා මට කතා කරුවා අපි මේ වෙනම ටෙලිෆෝන් නම්බර් එකක් දෙන්න දෙමළ භාෂාවෙන් දැන් කාන්තා ළමයින්ට වගේ දෙමළ භාෂාවෙන් කතා කරන්න අපි ඒක ස්ථාපිත කරන්න වවුනියා පැත්තේ කොහේ හරි කළා ඔක්කොම දෙමළ භාෂාවෙන් කම්ප්ලේන් එකක් කරන්න පුළුවන් 119 වගේ තව නම්බරයක් දෙනවා. ඉතින් මේ වැඩ කොටස තමයි අපි දැනට මේ මාස 2-3 ඇතුළත මේ කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ තවත් ඉතින් පොලිසියේ මම තව එකක් කියන්න ඕනේ දැන් මේ පොලිසියේ වැඩවලට සමහර අය විවේචනය කරනවා. සමහර අය හිතනවා මේක අපි බලපෑම් වලින් නවත්තයි කියලා. නෑ. මේවා ඔක්කොම පටන් ගන්න ඉස්සලා ගරු ජනාධිපතිතුමා මා එක්ක කතා කරුවා. මම එතුමාට විස්තරේ කිව්වා. එතුමා කිව්වේ මොකද්ද? මට ඕනේ කුඩුයි පාතාලේ මේ රටින් තුරන් කරන්න. ඔයා ඕන ඇක්ෂන් එකක් ගන්න මට කියන්න ඒකට අවශ්‍ය දෙයක් මොන හරි තියෙනවා නම් මගෙන් ලබා ගන්න මට කියන්න. ඉතින් ජනාධිපතිතුමයි මායි ඉන්නකම් මම නම් හිතන්නේ කාටවත් මේ බලපෑම් කරලා අපිට මේක නවත්තන්න පුළුවන් වෙයි කියලා. ඉතින් අපි මේක දිගින් දිගටම කරනවා. මේක අපි කරන්නේ රටේ ඉන්න දූ දරුවන්ට සියලු දෙනාටම ඇත්තටම. පෞල් වශයෙන් ගත්තොත් මම හිතන්නේ විශාල ප්‍රතිශතයක් ඇති පෞල් කැඩිලා මේ ප්‍රශ්නේ කුඩු ප්‍රශ්නේ හින්දා. ඉතින් අපි මේ වැඩ කටයුතු දිගින් දිගටම කරනවා මේ මොනම බාධක ආවත් මේ ඒ ටික කරනවා.
මම වැඩිය කතා කරන්නේ නැහැ. මම ඔබතුමාලට අහන්න ප්‍රශ්න අහන්න තියෙනවා නම් මම ඒකට ඉඩ දෙන්නම්. Excuse me, Minister. I just want to know the hotline for women and children. Will it also affect domestic violence? That's my first question. Effect means? As in, would it also be useful for domestic violence Of in course, reporting domestic of course, violence? Yes. Okay. So, for example, marital rape is legal in Sri Lanka, but how would that be reported, if that's the case? I didn't get your question. A lot of people don't report domestic violence, and especially marital rape, which is legal in Sri Lanka. Would that also be reported as harassment under this hotline? It entirely depends on case by case, right? So now you say it's not legal in Sri Lanka. It is legal in Sri Lanka. That's what you said, right? Yes. Yes. But I really don't know whether it is legal. We must check. Whatever the rape is or whatever the harassment is, harassment. So whatever the complaint that comes to us, we will deal that way. The second question I have for you is the Ministry of Higher Education has put another hotline for ragging, which also has it's also useful in WhatsApp. Would that also be a possibility? Because that would. So that is done by a different ministry. Yes. I don't want to comment on other ministries and what they do. We will have our system which can cover anything. Now, even if you say ragging and if there is a problem, anyone can call 119. Yes. So that is available. Yes. So let the Ministry of Education have their line for their purposes. So because I don't know what their purpose is, they must be having a different plan. I want to know if that's something that's possible in the domestic violence hotline as well, to give evidence via WhatsApp. I don't get what you are saying. Domestic violence and ragging is two different things. Yes, but if you have a hotline that operates on WhatsApp as well, you can share pictures and videos of domestic violence. Is that a possibility? That's what I want Yeah, to we know. can look at it. We can look at it. Okay. Yeah. Thank you. ඇමතුමා දැන් ඔබතුමා සහ පොලිසිය හොඳ ක්‍රියාමාර්ගයක් තමයි අරන් තියෙන්නේ. අපි කවුරුත් එක්ක අගය කරන්න ඕන මේ මත්ද්‍රව්‍ය විනාශ කිරීම සම්බන්ධ. නමුත් ඒක කලින් දැනුවත් කරලායි ක්‍රියාත්මක කරන්න ගියේ කියන ප්‍රශ්නයක් තිබෙනවා. ඒ කියන්නේ මාධ්‍ය ඔස්සේ දැනුවත් කළා අහවල් අලුයම සිට අපි ක්‍රියාත්මක කරනවා. එතකොට අර මිනිස්සුන්ගේ විශ්වාසයක් එනවා මහා පරිමාණයයි හැංගෙයිද පණීද කියලා. ඒ නිසා මම ඔබතුමා මේ ප්‍රශ්නේ යොමු කරන්නේ. ඕකේ දෙපැත්තක් තියෙනවා. අපි එකපාරට පොලිසියයි STF ඔක්කොම දාලා හැම ගමකටම කඩාපැන්නොත් සාමාන්‍ය ජනතාව බිය වෙනවා මොකද්ද කියලා දන්නේ නැතුව. දැන් එක එක කතා තියෙනවානේ බෝම්බ ගේනවා බෝම්බ පුපුරනවා. ඉතින් ඒකින්ද අපිට සිද්ධ වුණා සියලු දෙනාට කියන්නේ මොකෝ පැනලා හැංගෙනවා කියලා හැමදාම පැනලා හැංගෙන්න බෑනේ. එහෙනම් ඉතින් මේ මූදෙන්ම පැනලා ගිහින් යන්න ඕනේ. එහෙම ගියොත් එහෙම එතකොටත් අපේ ප්‍රශ්නේ ඉවරයි. කුඩු විකුණන කෙනෙක් නම් මං කියන්නේ. එහෙම පැනලා හැංගෙන්න බෑ. අපි දැන් කරන එකෙන් මං හිතන්නේ කාටවත් පැනලා හැංගිලා වැඩි දවසක් ඉන්න පුළුවන් වෙයි කියලා. මම නම් කියන්නේ මේ මිනිසුන්ට පැනලා හැංගිලා ඉන්න හදන්නත් එපා. ඒ මොකද එතකොට අපි හොයාගෙන මේ මිනිසුන් හොයාගෙන එනවා. එතකොට ඒ වෙලාවට මොනවා වෙයිද කියන්නත් බෑ. ඉතින් ඒකින්ද ඒක ප්‍රශ්නයක් උන්නේ අපිට සාමාන්‍ය මහ ජනතාවට අපිට දැනුවත් කරන්න වුණා මේ වගේ ලොකු ඔපරේෂන් එකක් ලංකාව පුරා අපි කරනවා 17 වෙනිදා ඉඳන් කියන එක. ඒකත් අපි 16 වෙනිදා කිව්වේ හෙට උදේ ඉඳන් කරනවා කියලා. නැත්තම් වෙන ප්‍රශ්න ඇති වෙනවා හැමතැනම සාමාන්‍ය මහ ජනතාව. ඒගොල්ලන් බියටපත් වෙනවා. දැන් ගමකට එක පාට පොලිසියනුවේ STF ඔක්කොම පැනලා හොයන්න ගත්තොත් ඒ මිනිස්සුන්ට බයක් ඇති වෙනවා. ඉතින් අඩු ගානේ මේ මිනිස්සු දැන් දන්නවා මේගොල්ලන් එන්නේ මේ වැඩේට කියලා. ඉතින් ඒකයි අපිට එහෙම කරන්න ඕනේ. දැන් ඒ වගේම තමයි මේ වැඩ බලන පොලිස්පතිවරයා
පත් කිරීමන හේතුවෙන් ඔබතුමා කිව්වා ඊට විරුද්ධ නීතිඥවරු මහත්තුරු ගොඩක් පිරිසකට විරුද්ධව කතා කරා. ඔබතුමා හිදී සඳහන් කරා මේ අපරාධකරුවන්ට උදව් කරන අය තමයි එහෙම කතා කරන්නේ කියලා. ඒකටම එකතු කරනවා ඔවුන් චෝදනාවක් කරනවා දැන් ශ්‍රේෂ්ඨාධිකරණයෙන් 4 වෙනි වග උත්තරකාරයන් වැරදිකාරයෙක් වුණු කෙනෙකුට මේ නිලතලයේ දරන්න පුළුවන්ද කියලාත් ඔවුන් ප්‍රශ්නයක් මතු කරනවා. මේ සම්බන්ධව ඔබේ අදහස් මොකක්ද? ඉස්සෙල්ලා ප්‍රශ්නේ මොකක්ද ඇහුවේ ශ්‍රේෂ්ඨාධිකරණයට ඉස්සෙල්ලා? අර නීතිඥ මහතුරු විරුද්ධ වුණානේ වඩබල පොලිස්පති පත් කිරීමට. නමුත් ඔබතුමා ඒකට සඳහන් කරා අපරාධකරුවන්ට උදව් කරන නීතිඥවරු තමයි මේ අපරාධකරුවන්ට උදව් කරන නෙමෙයි මං කිව්වේ මේ මෙතුමාව පත් කරන එකට මාධ්‍ය සාකච්ඡා තිය සම්පූර්ණ විරුද්ධ වුණා එක කොටසක්. බොහොම අතලොස්සක්. ඊළඟට මං ඇනලයිස් කරලා බැලුවා ඇයි මේ ගොල්ලන් මෙච්චර විරුද්ධ වෙන්නේ කියලා. එතකොට බලනකොට මේ කට්ටියම තමයි මේ මහම් පරිමාණ කුඩු ජාවාරම ඉන්න අයගේ නඩු වලට පෙනී හිටින්නේ. මම ඒකයි කිව්වේ. එතකොට මම දන්නවා නීතිඥ මහතුරු කියලා තියෙනවා මේ ඕනම නීතිඥ මහතෙකුට ඕනම නඩුවකට පෙනී හිටින්න පුළුවන් කියලා. මම ඒක නෑ කිව්වේ නෑ. මං කිව්වේ නෑ නඩුවට පෙනී හිටින්න එපා කියලා. නමුත් මං කිව්වේ බැලුවාම මේ කට්ටියම තමයි අර නඩු වලට පෙනී හිටින්නේ. ඉතින් ඒක මං අදත් කියනවා. ඒක ඉතින් නීතියක් වශයෙන් හෝ සම්ප්‍රදායක් වශයෙන් නීතිඥ මහත්තයෙකුට ඕනම වැරදිකාරයෙකුට පෙනී හිටින්න පුළුවන්. ඒක මම පිළිගන්නවා. හැබැයි ඔතන තියෙන්නේ සදාචාරය ගැන ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. ඒක අර නීතිඥ සංගමෙමුත් ඒ පිළිබඳව දැනුවත් කරලා තිබෙනව නේද? නීතිඥ සංගමයෙන් නෙමෙයි ඉන්න නීතිඥවරු ඔක්කොම කිව්වත් මං කියපු දේ මං කියනවා අදත්. ඒ වගේ තමයි දැන් අර ඕමල්පේ සෝබිතා හාමුදුරුවෝ පෙරේදා තිබ්බු මාධ්‍ය සාකච්ඡාවේදී කියනවා පාසල් ළමුණු සඳහා පාවිච්චි කරන එක්සයිස් පොත පෙන්නලම කිව්වා මුල් කවරේ සහ ඇතුල් කවරේ ගංජා කොළ තමයි print කරලා තියෙන කියලා මාතර පැත්තේ ආයතනයක්. මේ සම්බන්ධව පොලිස්පතිතුමාට කීවාය අධ්‍යාපන දෙපාර්තමේන්තුව කිසිම ක්‍රියාමාර්ගයක් මේ වන තුර අරන් නැහැ කියලා පෙරේදා සඳහන් කළා. ඕමල්පේ සෝබිතා හාමුදුරුවෝ මොනවා කියනවද මම දන්නේ නැහැ. මම ඒක ගැන දන්නේ නැහැ. හැබැයි ඕමල්පේ සෝබිතා හාමුදුරුවෝ මට නම් කතා කරුවා 3-4 පාරක් එයාගේ උන්වහන්සේගේ වැඩවලට. මට නම් වචනයක්වත් ඕවා ගැන කිව්වේ නැහැ. ඉතින් පොලිසිය බාර ඇමති හැටියට මට කතා කරුවා පුද්ගලික වැඩවලට. මට නම් වචනයක්වත් ඕක කිව්වේ නැහැ. උයි මම ওই ප්‍රශ්නේ දන්නෙත් නැහැ. මම ඒක හොයලා බලන්නම්. මේ ප්‍රශ්න ඔබතුමාට යමුන අවසන් ප්‍රශ්න ගොඩක් තියෙනවා තවත් අය ඉන්න නිසා මේක පොඩ්ඩක් අතීත කතාවක් මම මේ ගන්න 2010ට යනවා. ජනාධිපතිවරණයේදී ඔබතුමාට මතක ඇති සහ ඒවකට වර්තමාන ජනාධිපති තිල්ලුවා මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයාත් ඒවකට ඡන්දය ඉල්ලුවා. ඒවකට අර එමිල් කාන්තන්ට මම මේ ප්‍රශ්න කියන හේතුවත් කියන්නම්. මුදල් ලබා දීම සම්බන්ධව පාර්ලිමේන්තු ශ්‍රීපති සූර්යාර්චි කතා කරා. ඒක ඔබතුමත් ඒක දන්නවා. ඒ තත්ත්වෙ මම මෙතෙන්ට අරන් එන්නේ දැන් වර්තමානයේ මේ රටේ බංකොලොත් වීම සඳහා ශ්‍රේෂ්ඨාධිකරණය දුන්න තීන්දුව සමග විශේෂයෙන් එතෙන්දී බැසිල් රාජපක්ෂ මහතාගේ නම සඳහන් වෙනවා. ඔබතුමා හැමෝටම අපි දකිනවා උත්සාහ කරන නීති හරියාකාරව හැමෝටම පොදුවේ ක්‍රියාත්මක කරන. ඒ සම්බන්ධ ඒ දාවිච්ච දේ සම්බන්ධ යම්කිසි පියවරක් ගැනීමට බලාපොරොත්තු වෙනවද? ඒ 2010 වර්ෂයේ අර 2005 වර්ෂයේ ඒ වෙලාවේ මම යම්කිසි වැඩ කොටසක් කෙරුවා මහින්ද ජනාධිපතිතුමා බදිනවන්න. ඒක රහසක් නෙමෙයි. දැන් බලාගෙන යනකොට බංකොලොත් භාවයට ඉස්සලා ඒ කරපු වැඩ කොටසේ හින්දා තමයි මට හිතෙනවා මහින්ද ජනාධිපතිතුමා දිනලා අවුරුදු 30ක යුද්ධේ නැති වුණේ. ඒ පැත්තෙන් බලනකොට මම සන්තෝෂයි. එමුකෝ මහින්ද ජනාධිපතිතුමයි ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමයි ඒ සියලු දෙනා බලයට ආපු හින්දා තමයි ඔය යුද්ධය ඉවර වුණේ. ඉතින් ඒ පැත්තෙන් මම සන්තෝෂයි. අනිත් එක ඒ වෙලාවේ මැතිවරණයක් දිනන්න අපි හැම පක්ෂෙම හැම මැතිවරණ කමිටු වලින්ම පුළුවන් උපක්‍රම යොදනවා. ඉතින් එවැනි දෙයක් තමයි මේ 2005 වුණේ. උලා ඡන්දේ දිනුවා.
ඒ වෙලාවේ ඒ කියන්නේ ඔබතුමා ඊට පස්සේ ඒක මතු කරන ප්‍රශ්නේ. ඒ කියන්නේ මෙහෙම එමිල් කාන්තන් හරහා මෙහෙම උත්තර දීලා ඡන්දේ වර්ජනය කිරීම සඳහා ගියා කියලා. ඉතින් දැන් වර්තමානයේ ඔබතුමාට අතට අවියක් ලැබිලා තියෙනවා මේ පිළිබඳ සොයා බලන්න. ඒ පිළිබඳ කටයුතු කිරීමට බලන්න. සොයා බලන්න දෙයක් නැහැ. ඉතින් මං කියලා මං ඒ වෙච්ච සිද්ධිය මං කිව්වා නේද? එදා වෙච්ච සිද්ධිය කිව්වා. නමුත් ඒක එක එක්කෙනා එක එක විදිහට අර්ථකථනය කෙරුවා. දැන් අපි හිතමු අපි උතුරේ ඒ වෙලාවේ වුණත් අපේ උතුරේ තිබුණා අපේ GAලා අපේ ගවර්න්මන්ට් ඔෆිෂල්ස්ලා කොහොම වැඩ කරන මේ යාන්ත්‍රණයක් තිබුණා. එතකොට ඒ වෙලාවේ අපි මෙහෙන් මොන හරි සල්ලි දුන්නා නම් එහෙ වැඩපිළිවෙලකට හරි එහෙ වැඩපිළිවෙලකට ඒක කොහොමද ඒක දිහේ බලන්නේ කියන එක එක්කෙනාට එක අදහස් තියෙයි. දැන් මම මේ වෙලාවෙත් මම තේරුම් කරලා දුන්නා. දැන් මෙහෙමයි අපි හිතමු අපි සල්ලි දුන්නා නම් ආයුධ ගන්න එක්ක ඒ වගේ වැඩකට එතකොට ඒක බලන්න ඕනේ. හැබැයි එහෙම නැත්තම් ඒක ගැන පරීක්ෂණයක් කරන්න පුළුවන්ද කියන එක ප්‍රශ්නයක්. ගරු ඇමතුමා දැන් මීට කලින් කියපු කාරණාවත් එක්ක ඔබතුමා දීපු ප්‍රකාශයකොත් එක්ක මගේ මේ ප්‍රශ්නය සම්බන්ධ කරන දැන් අර අධිකරණයේ නීතිඥවරු සම්බන්ධයෙන් ඔබතුමා ඍජු ප්‍රකාශයක් කළා. ඒ වගේම තමයි අපි දැක්කා පහුගිය කාලෙදී නීතිඥ සංගමය ඔබතුමාගේ යම් ප්‍රකාශයක් සම්බන්ධයෙන් විරෝධය දක්වනවා. ඔබතුමන් ඍජුව ප්‍රකාශ කළා මේ මද්ද්‍රව්‍ය මැඩලීම සම්බන්ධයෙන් යන ක්‍රියාපිළිවෙතේදී ඔබතුමාගේ අදහස කොයි වගේ අදහසක දින්නේ කියලා. නමුත් ඒ අදහසට විරුද්ධ අදහසක් තමයි නීතිඥ සංගමය පළ කරලා ඔබතුමන්ට විරුද්ධව ක්‍රියාමාර්ග ගන්නවයි කියලා කිව්වා. මේ සම්බන්ධයෙන් ඔබතුමා මොකක්ද දන්න අදහස? ඒක තමයි මම ඉස්සලත් කිව්වේ. මම එදා කියපු එක මම අදත් කියනවා. ඔය 16 වෙනිදා මගේ කතාවකදී මම කියපු එක මම අදත් කියනවා. මම කිව්වේ 47 දෙනා මේ කුඩු මේ කාර්යයන්ගේ නඩු වලට පෙනී හිටිනවා කියලා. මං කිව්වේ නෑ නඩු වලට පෙනී හිටින්න එපා කියලා. මං කිව්වේ හැබැයි ඒක බැලූ බැල්මට ඒගොල්ලන් ඒ 47 මේ පොලිස්පතිතුමා පත් කරන එකට විරුද්ධව බොහෝම දඟලපු අය බැලුවම ඒ නඩු වලට පෙනී හිටිනවා. එච්චරයි මං කිව්වේ. ඉතින් ඒගොල්ලන්ගේ හිතේ මොන හරි තිබිලා කලබල වෙලා නම් මට කරන්න දෙයක් නැහැ. ඒ වගේම ඔබතුමාගේ ක්‍රියාකලාපයන් සම්බන්ධයෙන් වගේම වර්තමාන පොලිස්පතිවරයා පත් කිරීම සම්බන්ධයෙන් අපි දැක්ක පහුගිය කාලෙදී කාඩිනල්තුමන් ඇතුළු වතිකානු ඒ වගේම සිරිල් ගාමිණී පියතුමන් ඇතුළු පිරිසක් මාධ්‍ය සාකච්ඡාවන් පවත්වලා ඔබතුමාට චෝදනා ඉදිරිපත් කළා. නමුත් ඒ චෝදනා සම්බන්ධයෙන් ඔබතුමන් පිළිතුරක් දෙනවා අපි දැක්කේ නැහැ. මොකද්ද ඔබතුමන් මේ සම්බන්ධයෙන් ඔබතුමාගේ පාර්ශවයෙන් ඉදිරිපත් කරන්නේ? නෑ දැන් පෙරේදා කොහෙද මාධ්‍ය සාකච්ඡාවක් කළා තිබුණා කාඩිනල්තුමයි සිරිල් ගාමිණී පියතුමයි. කාඩිනල්තුමා කියපු එක මට තාමත් අදහන්න බෑ මේ කාඩිනල්තුමාට මෙච්චර දෙයක් තේරෙන්නේ නැද්ද කියලා. කාඩිනල්තුමා කියන්නේ ජනාධිපතිතුමා ප්‍රකාශයක් කෙරුවලු. දැන් අපි රිපෝට් එක දුන්නා. ඊට පස්සේ අපි මේ බිෂොප්ස්ලා එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකනේ කාඩිනල්තුමා කිව්වේ ජනාධිපතිතුමාගේ ඒක කිව්වා. අනිත් පැත්තෙන් මං කිව්වලු 190 පරීක්ෂණ ඉවරයි කියලා. ඉතින් මට තේරෙන්නේ මම කියපු එකම තමයි ජනාධිපතිතුමත් කියලා තියෙන්නේ. ඒ මොකද මමමයි ගිහිල්ලා රිපෝට්ස් ටික බාර දුන්නේ ජනාධිපතිතුමාගේ අවසරය ඇතුව. රිපෝට්ස් බාර දෙනකොටම මම ලිඛිතව දීලා තියෙනවා මේවා ටික බලලා අපිට අවස්ථාවක් දෙන්න අපිට ඇවිල්ලා ප්‍රසන්ටේෂන් එකක් කරන්න අපි දැනට කරලා තියෙන විමර්ශනය ගැන. එතකොට ඒකේ අඩුපාඩු තියෙනවා නම් ඔබ වහන්සේලා අපිට ඒක පෙන්නලා දෙන්න. අපි එකට ඉඳගෙන මේක කරමු කියලා. ඉතින් ජනාධිපතිතුමා කියලා තියෙනෙත් ඒකමයි මං කියලා තියෙනෙත් ඒකමයි. ඉතින් කාඩිනල්තුමායි පෙරේදා කියනවා මේ මං එකක් කියනවා එයා එකක් කියනවා. එයා කිව්වේ ඒක. එතකොට සිරිල් ගාමිණී පියතුමා කියලා තිබුණේ අර ගැලණිගම මේ ලොරියක් නිදහස් කරපු එක දේශබන්දු දෙන්න.
ඒකේ පරීක්ෂණ ඒ දවස්වලම කරලා මට ඒක කරන්න දෙයක් තිබුණේ නැහැ. මම ෆයිල් එක බැලුවා. මේ ලොරිය මාළු ornamental fish පන පිටින් ගේන මාළු ගෙනල්ලා තියෙන්නේ මට මතක විදිහට චීනෙන්ද කොහෙද. ඇවිල්ලා ඒක කස්ටම්ස් එකට ඇවිල්ලා. ඒකේ bill of lading ඔක්කොම තියෙනවා. කස්ටම්ස් ඔක්කොම චෙක් කරලා එදා රෑ ඒක රිලීස් කළා. එතකොට ඒ ලියකිවිලි ඔක්කොම කස්ටම්ස් එකේ තියෙනවා. ඒක රිලීස් කරලා ඒක ගෙනියන්න තිබිලා තියෙන්නේ හොරණත් ක්වොරන්ටයින් සෙන්ටර් එකකට. ඒ හොරණට ගෙනියන ගමන් තමයි මේක නවත්තලා තියෙන්නේ. එතකොට නවත්තලා තියෙනකොට මේක පරීක්ෂා කරන්න මේගොල්ලන් ගොඩක් වෙලා අරගෙන. නමුත් ඒක ඇතුලේ පින්තූර අරගෙන ඒ සියලු දේ කරලා ඒක නවත්තපු නිලධාරීන්. ඒගොල්ලන් ඔක්කොම ස්ටේට්මන්ට් දීලා ඒ නිලධාරීන් දෙන්න මේ ජනාධිපති කොමිෂම වෙලාවේ එතන විමර්ශන යුනිට් එකට ස්ටේට්මන්ට්ස් දෙකකුත් දීලා තියෙනවා. මේ නැවැත්තුවා මේ තිබුණ බඩු මේවා කියලා සියලු දේ. ඉතින් මේ සිරිල් ගාමිණි පියතුමා කියන්නේ වෙන කතාවක්. ඉතින් ඒ ටික කරලා තියෙනවා. එතකොට මේ දේශබන්දුට අයිතිකාරයෝ කතා කරලා ඒක හින්දා මෙයා කතා කරලා කිව්වා කියලා. හරි දේශබන්දු පිළිගන්නවා. එයා කතා කරලා කියලා තියෙනවා. ඕක ඉක්මනට චෙක් කරලා අරින්න නැත්තම් ඕකේ ඔක්සිජන් ඉවරනොත් මාළු මැරෙයි. ඒක තමයි අයිතිකාරයොත් කතා කරලා ඉල්ලීම කරලා තියෙන එච්චරයි. ඉතින් ඒකින්ද මේ බස්නාහිර පළාත ජ්‍යෙෂ්ඨ නියෝජ්‍යපති හැටියට නියෝජ්‍ය පොලිස්පති හැටියට එක එක්කෙනා මේ කෝල් කරන ප්‍රශ්නයක් ඇති වුණාම දැන් මෑතකදී මට දැන් දිනේ මතක නැහැ මා ළඟ ඇති ෆයිල් එක කාර් එකේ කොටහෙන පැත්තේ ක්‍රියානුතුරක් වෙනවා. කාර් එකක් බයිසිකල් එකක හැප්පිලා බයිසිකල් එක එක්කෙනා තුවාල වෙනවා. කාර් එක එලවපුගෙන ආපු පුද්ගලයාව පොලිසියට ගෙනියනවා. රෑ. කවුද පුද්ගලයා? සිරිල් ගාමිණී පියතුමා. එතකොට කාඩිනල් ළඟම ඉන්න එක්කෙනෙක් දේශබන්දුට රෑම කතා කරනවා. කාඩිනල් කිව්වා කරුණා කරලා පොඩ්ඩක් බලලා මොන හරි කරලා දෙන්න කියලා. එතකොට දැන් මේ උදේ වෙලා. උදේ පාර දේශබන්දුවේ ටික බලලා මෙයාට ඇප දෙනවා පොලිසිය. ඇප දුන්නාට පස්සේ සිරිල් ගාමිණී පියතුමා එයාම පහුවදා උදේ දේශබන්දුට කතා කරලා ස්තුති කරනවා. මේ ඇප දුන්නාට. ඉතින් ඔය වගේ දේවල් වෙනවා. ඕනෙක් කෙනෙක් කතා කරනවා. ප්‍රශ්නයක් වුණාම කතා කරනවා. දැන් ඒ පුද්ගලයෙක්ම නිකන් ඊට පස්සේ මේ මොකුත් නැහැ අපි කවදාවත් එහෙම කරන්නේ නැති මිනිස්සු වගේ කතා කරනවා. Minister, you have already given all the volumes of Easter Sunday presidential attack presidential commission report to Cardinal and the Catholic Church. Why can't you release it public? We have given it to the Bishops' Conference. And we have given it as a secret document because there are sections you can remember Cardinal went on to say that first they were not given anything. Then they said that there is a section that was hidden. It was never given, right, to everyone. Presidential Commission, how do I say, order or whatever, they have clearly mentioned that these volumes are secretive documents, these should not be put out. They have mentioned in their report. Because there are people who have come and given evidence secretly. And those are also there in that document. So that is the very reason. But still, because Cardinal was shouting about it, I got the approval from the president to hand over everything to them. And recently also when I checked, they are still studying it. But then these few people who are not even in the Bishops' Conference, like Father Cyril Gamini, they keep on giving press conferences, whereas the bishops are still studying the report. And you have started this Herculean task of, eradicating drug menace in the country. We have seen in the past, like, ministers and, IGP starting this, but
they cannot sustain this, maybe because of a government change or maybe because of change in their own positions. How confident are you in continuing this and eradicating? Till I am the minister, I will do it. If the government changes and if I am not the minister, I can't say anything. But if the government doesn't change and still if I am the minister, and when I am doing this, if somebody tries to stop me, I'll leave this job. And there's allegation internationally about you using some shell companies to transfer money. Any response from you, Minister, on that? You know, this was said, if I remember right, first in year 2015 or 16. There is one parliamentarian, a very tall fellow in the parliament. He's the one who started this, right? In fact, he got one of his catchers, a lawyer, to go and lodge a complaint in the police. At that time, I was in the opposition. That was the time I was arrested and all the harassment was done. During that time, this also was done. But ultimately, the police went into that. We had no hold of the police. It was their police then and said there is nothing. All right? That was in 2015 or 16. Then I know this man got others to talk about it again recently. Right? And then he has some party, some name. They had held a press conference yesterday also and said this. I am not going to comment on all this crap. Only thing I am going to say is I am happy I have been looking at all these posts, what they put. There are few people who talk about it. And they say that all these have been acquired in 2002, year 2002. So one thing I am happy for them to say that even the year 2002 is much before I became even the chairman of the airport. Right? So let them make complaints or let them do it. But Now I am not going to waste my time giving answers to the crap. There has to be a proper this thing. Now Duminda Nagamua is the one who first made the allegation, giving a press conference. So I made a complaint to the CID. I said there is allegation like this. Investigate. Whoever who is guilty, take action. Then they started the investigation. They called him to give a statement. He never came. 2-3 times he was called, he never came. Then the CID went to Fort Magistrate Court and got a court order to get the statement. So he has to come and say, yes, I said this, here are the details. Right? Get a court order. What did he do? Immediately he went to High Court, appealing against the magistrate's court order to avoid coming to the CID to give the details. So obviously they don't have details, they just talk. So we'll wait and see. Yeah, let that investigation take place. But this allegation is not from that tall man, but this from the International Consortium of Investigative Journalists or something. Who are they? They are a bunch of journalists. Who else? Just because they are international journalists, they are like you all. Who are they? So you completely deny this? No, I am not going to answer anything on that. Let them. I mean, I also can say I'm an investigative journalist and write something about someone. Because in their report, did you see? They have contacted all those companies and they say they have not been able to get any details. By any chance, did they contact you, Minister? Pardon? By any chance, did they contact you for a response? They had sent an email. I didn't even reply. Because just because a journalist from Washington or somewhere writes to me, I am not there to reply any of those. Let them investigate. ඔබතුමා කතා කරපු කාරණේ සිංහලනුත් පොඩ්ඩක් විස්තර කරනවා නම් වටිනවා.
මොකද්ද මේකද? ඔව්. Excuse me, Mr. Minister. On the 13th of December also they have released a report, ICIJ, with this headline. You have seen it, no? Yeah, that's the report. Yeah. That's the one. Yeah. That's the one. That is the one they released on the 13th. Yeah. And නෑ සිංහලෙන් කියන්නේ ඉතින් මම කිව්වේ මේ මෙතුමාගේ ප්‍රශ්නෙට මෙහෙම මේ ඇලිගේෂන් එකක් තිබ්බා කියලානේ කියලා මෙහෙම මේ මට ගෙවල් තියනවා කියලා ලන්ඩන් වල. ඉතින් මම කිව්වේ මම ඒවට උත්තර දෙන්න යන්නේ නැහැ. ඒ මොකෝ මම දන්නවා මේක පිටිපස්සේ ඉන්නේ මේ අපේ පාර්ලිමේන්තුවේ උස හාදෙක්. හරි? එයා තමයි මේ ඔක්කොම පටන් ගත්තේ. ඉතින් ඒගොල්ලන්ට මම එකම දෙයයි මට කියන්න තියෙන්නේ දුමින්ද නාගමුවටත් ඒගොල්ල එයා කියලා තමයි මට පස්සේ ආරංචි වුණා. මේ මොකද්ද මේ මාධ්‍ය සාකච්ඡාවක් තියලා ඉස්සලා මේ කිව්වා. මගේ විතරක් නෙමෙයි මාව JVP එකත් එක්ක අල්ලලා JVP එකත් එක්ක මම දූපත්වල සල්ලි දාලා තියෙනවත් කියලා කිව්වා. හරි? ඒකට මං කෙරුවේ මම CID එකේ පැමිණිල්ලක් කෙරුවා. පැමිණිල්ලක් කරලා මං කිව්වා මේක ගැන මේ විමර්ශනයක් කරන්න. විමර්ශනයක් කරලා වැරදි කරපු ඕනෙම එක්කෙනෙකුට දඬුවම් දෙන්න. එතකොට ඒ විමර්ශනයේ පටන් ගන්න දුමින්ද නාගමුවට එන්න කිව්වා කට උත්තරයක් දෙන්න. ආවේ නැහැ. තුන් පාරක්ද කොහෙද කියලා තිබුණා ඇවිල්ලා නැහැ. ඊට පස්සේ CID එක ගියා කොටුව මහේස්ත්‍රාත් ළඟට ගිහිල්ලා ඕඩර් එකක් ගත්තා. මහේස්ත්‍රාත් ඕඩර් එක දුන්නාම මේ අත්අඩංගුවට ගන්නවත් මොකකටවත් නෙමෙයි. දැන් එයා දන්න කරුණු ටික කියන්න කියලා. එච්චරයි. ඒකට විරුද්ධව එයා ගිහිල්ලා හයි කෝට් එකේ දැන් අපීල් එකක් දාලා තියෙනවා. මේ දැන් මේ ඔක්කොම දඟලන්නේ කට උත්තරේ නොදී ඉන්න. ඉතින් අපි බලන් ඉමු මොනවද උසාවියේ තියෙනවා CID එකේ තියෙනවා ඉන්වෙස්ටිගේෂන් එක කරපු දෙයක්. Mr. Minister, getting back to narcotics, most of the detections are narcotics being brought into the country. Sri Lanka is a hub for narcotics. Any idea how it's re-exported? I am not really sure about this re-exporting. The narcotics are coming mainly through the sea route, and that is where we have to take a lot of actions to stop that. Unfortunately, our Navy also can't cover the entire area. So we depend on information, and that way we have done a lot of detections, narcotics and Navy together. So that is the only thing we can do to stop it. But of course, if 10 comes, we might stop 5 will come in. So it's a very difficult task. So that is why I thought if we can knock out the distribution channel inside the country, then even the stuff that comes in won't be able to distribute it. They won't be able to distribute it. So that is why we took this decision and started the operations. The quantity which comes in is in excess of the local consumption, isn't it? I mean, who knows the exact local consumption? Tell me. I mean, it's very difficult. Yeah, correct. Yeah. Plus, it's adulterated once it comes in again. No? Yeah. The quantity increases. Yeah. So there has to be some way it goes out as well. If you can investigate that also, that'll be a point. Thank you. ඇමතුමා දැන් සති දෙක තුනකට කලින් වීඩියෝ පටයක් නිකුත් කරලා තිබුණා ප්‍රභාකරන්ගේ දුව කියලා එක්කෙනෙක් කාන්තාවක් කතා කරලා ඒගොල්ලන්ගේ ප්‍රතිපත්තියක් තියෙනවනේ ඒකට අපි ආයෙ සටන් කරන්න සූදානම් වෙමු කියලා. දැන් මේ වගේ වීඩියෝ පට රිලීස් කරන අයගේ වමනාව වෙලා තියෙන්නේ රටේ නැති ප්‍රශ්න ඇති කරන්න. මේ වගේ සිද්ධිය ගැන ඔබතුමාලාගේ මිනිස්ට්‍රිය අවධානය යොමු කරන්නේ නැද්ද?
අපි ඒක බලලා තියෙනවා. අපි මේ වීඩියෝ පාටය මොකද්ද කියලාත් බැලුවා. අපි දන්නවා ඒක හදපු එකක් කියලා. ඒකට මේ ත්‍රස්ත විමර්ශන කොට්ටාශයයි CID එකයි ඉන්වෙස්ටිගේෂන්ස් කරනවා. ඒ වගේ ඒවා එළියට දාන අයව අපි කොහොම හරි හොයලා අපි අල්ලනවා. ඒක අපි කරනවා. අනිතික මේ දැන් ස්කූල් ස්ටුඩන්ට්ස් ගොඩක් ඩ්‍රග්ස් වලට ඇඩික්ට් වෙන එක මේ ඒ වැඩි වෙලා තියෙනවා. ඒ ගැන මොකක් හරි ස්පෙෂල් ඔපරේෂන්ස් කරන්න බලාපොරොත්තු වෙනවා. නෑ ඉතින් මේ ඒක තමයි මේ ඩ්‍රග්ස් වැඩි වෙච්ච එක ගැන තමයි අපි ස්පෙෂල් ඔපරේෂන්ස් කරන්නේ. ඉතින් ඒක එතකොට ඉස්කෝලත් කව වෙනවා. දැන් අපි ලිස්ට් එකක් හැදුවා විකුණන අය. දැන් ඒ වගේම දැන් මට ඊයේ වෙනකොට බුද්ධිඅංශ වලින් ලිස්ට් එකක් ලැබුණා. හරියටම ඉස්කෝලේ වලට දෙන අය කවුද කියලා. ඉතින් අපි ඔක්කොම ඒ හැම එකනා පස්සෙම යනවා. එහෙම එච්චරයි කරන්න පුළුවන් අපිට. අනිත් එක ඉතින් අධ්‍යාපන අමාත්‍යාංශය පැත්තෙන් මේ ළමයින්ව දැනුවත් කරන අපිත් සම්බන්ධ වෙලා ඒ වගේ ප්‍රෝග්‍රෑම්ස් උත් යනවා. මේ නමුත් අර අපේ ඔපරේෂන්ස් වල කැලලක් තමයි ඕකත්. එමතුමා දැන් ඔබතුමාලා මද්ද්‍රව්‍ය මැඩලන්න විශේෂ මෙහෙයුමක් කරගෙන යනවා. ඒ අතින් බැලුවාම මේ තවත් කාරණාවක් තමයි මේ බාල බෙහෙත් ගෙනල්ලා ජනතාවගේ ජීවිත අවදානමට දාපු පාලන අධිකාරිය කිහිප දෙනෙකුත් මේ වෙනකොට අත්අඩංගුවට පත් වෙලා තියෙනවා. ජනතාව කියන විදිහට සහ මේ විපක්ෂයේ දේශපාලන පක්ෂ කියන විදිහට ඇමතිතුමත් හිටපු ඇමතිතුමත් මේකට වග කියන්න ඕනේ. ඇමතිතුමා වෙනකොට රටින් පිට වෙලා ගිහිල්ලා තියෙනවා, වෙනත් රටකට ගිහිල්ලා තියෙනවා කියන කාරණාව. මේකට මැදිහත් වීමක් ඔබතුමාට තියෙනවද? කොහොමද මේ සම්බන්ධව ඔබතුමා මැදිහත් වීමක් කරලා තියෙනවද? මම සාමාන්‍යයෙන් අනිත් අමාත්‍යාංශවල දේවල් ගැන කතා කරන්නේ නැහැ. ඒක එකක්. දැන් මේ සිද්ධිය CID එකෙන් පරීක්ෂණ කරනවා. CID එකෙන් පරීක්ෂණ කරලා ඇමතිතුමා වැරදි කියලා ඒගොල්ලන්ට ඇතිවෙන්න සාක්ෂි තිබුණොත් ඒගොල්ලන් ඇමතිතුමාවත් අත්අඩංගුවට ගනී. හැබැයි සාක්ෂි තියෙන්න ඕනේ. මාධ්‍යයෙන්වත් දේශපාලන පක්ෂවලින්වත් කෑ ගැහුවට ඇමතිතුමාව ගන්න ඕනේ කියලා ඒක වෙන්නේ නැහැ. දැන් ওই ප්‍රශ්නෙට යම් කිසි පිරිසක් අත්අඩංගුවට ගත්තා. ඊට පස්සේ මම දැක්ක මීඩියා වල හරියට යනවා ලේකම්තුමාවත් ගන්න ඕනේ කියලා. නමුත් ලේකම්තුමාව අත්අඩංගුවට ගත්තේ නැහැ. CID එක හරියටම ඒගොල්ලන්ට සාක්ෂි ලැබිලා ඒගොල්ලන්ට සැක කරන්න පුළුවන් හරි සාක්ෂියක් තිබුණ හින්දා තමයි ඊට පස්සේ අත්අඩංගුවට ගත්තේ. ඉතින් ඒ වගේම සාක්ෂි ලැබුණොත් එමෙතුමාවත් අත්අඩංගුවට ගනී. ඒක මේ වෙනසක් වෙන්නේ නැහැ. මේ අත්අඩංගුවට ගැනීම කරගෙන යනකොට ඔබතුමාට කෝල් එන්නේ නැති වෙයිනේ කාගෙන්වත්? කෝල් આવුත් මම ආන්සර් කරනවා. කෝල් එනවනේ මට හැමදාම මම හැම කෝල් එකම ආන්සර් කරනවා. ඒවත් ආන්සර් කරනවා. ඒවටත් කියන්න තියෙන ඒවා කියනවා. ඉතින් ඒකින්ද ඒක ප්‍රශ්නයක් නැහැ. අවසන් කරන්න පුළුවන්. හරි. එහෙනම් බොහොම ස්තුතියි. වෙන ප්‍රශ්න මොකුත් නැහැනේ. හොඳයි.